Yo yo boys, welcome back Ghost Boy FF YouTube channel. හරි ඉතින් මගේ Ghost Boy FF YouTube channel එකේ ඉතින් නම වෙනස් කරා මම King Senuwa FF කියලා. ඉතින් ඔයාලා වැඩි මේක නම් ගණන් ගන්න එපා. ඉතින් මියුසික් අපි අයින් කරමු. හරි බොයිස්, ඉතින් ඔන්න අද ගෙනාවේ සුපිරිම සුපිරි account review එකක් ගැන. ඉතින් account එක තමා බොයිස්. ඉතින් ඒ කොල්ල ඔන්ලයින් නම් නෑ. ඉතින් account එක කාගේ කියලා මං ඔයාලට වීඩියෝ එක අන්තිමේදී කියන්නම්. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. හරි බොයිස්, ඉතින් මෙන්න තියෙනවා අපේ account එකේ නෑ account එක. හරිද? SLBF කවි තමයි ඉතින් account එකේ නම. ඉතින් level 70 ගහලා තියෙන්නේ. ලයික් තියෙනවා 20348ක්. හරි බොයිස්, ඉතින් මේ කොල්ලා ඉතින් CS එකේ හෙරොයික් තරු 4ක් ගහලා තියෙනවා. හෙරොයික් 21 පාරක් ගහලා තියෙනවා. රෂ් එක තියෙනවා 8ක්. හරි ඉතින් කොල්ලගේ බයෝ එක පැත්තට ගියොත් එහෙම MP40 level 4 කරලා තියෙනවා. AKM එක level 3 කරලා තියෙනවා. ෂොටියට ස්කින් එකක් තියෙනවා. මට මතක නෑ ෂොටිය නම් මොන ස්කින් එකද කියලා. ට්‍රොපිකල්ද මන්දා. හරි ඉතින් ෆිෂ් ස්කින් එකක් දාන් ඉන්නවා. එතකොට බූයා පාස් නම් එලයිට් එකක්වත් නෑ. බලන්න ෆයර් පාස් නම් ඇති. බැජ්. ආ බැජ් තියෙනවා ෆයර් පාස්. හරි ඉතින් කොල්ලා ෆයර් පාස් පැත්ත නම් ටිකක් හොඳට තියෙනවා. හරි ඉතින් අපි යන් කොල්ලගේ ඕවර්විව් එක බලන්න. ඉතින් කොල්ලා සෝලෝ ඩුවෝ ස්කොඩ් ඉතින් හොඳට මැච් ගහලා තියෙනවා. සෝලෝ ගහලා තියෙනවා බැටල් රොයල් මැච් 50ක් වින් 2යි කිල් 131ක් දාලා තියෙනවා. එතකොට ඩුවෝ ගහලා තියෙනවා මැච් 33යි තුනක් ගහලා කිල් 63යි. ස්කොඩ් ගහලා තියෙනවා මැච් 128ක් වින් 11යි කිල් 88යි. අපි CS පැත්තට ගියොත් එහෙම කොල්ලා මැච් 145ක් ගහලා තියෙනවා 65ක් දිනලා තියෙනවා. කිල් 331ක් දාලා තියෙනවා. KD එක 1.13යි. MVP ඉතින් 25 පාරක් ගහලා තියෙනවා. වින් රේට් එක 144.83යි. ඩබල් කිල් 61 පාරක් දාලා තියෙනවා. ට්‍රිපල් කිල් 19ක් දාලා තියෙනවා. හෙයිස් 3 පාරක් ගහලා තියෙනවා. හෙඩ්ෂොට් රේට් එක ගැන ඉතින් කොල්ලා ටිකක් අඩුයි. 19.94ක් තියෙන්නේ. හෙඩ්ෂොට් ඉතින් 66ක් ගහලා කිල් කරලා තියෙනවා. ඉතින් හීල් කරලා තියෙනවා 40 පාරක්. ඇවරේජ් ඩැමේජ් එක ඉතින් පර් මැච් එකට ඉතින් 1090යි. මෙව්ව නම් වැඩක් නෑ ලෝන් ඔෆ් රෑන්ක් එක. හරි ඉතින් අපි යමු කොල්ලා වෙපන් පැත්තට. වෙපන් පැත්තට ගියාම ඉතින් MP40 level 9 තියෙනවා. AKM එක තියෙනවා ලෙවල් ඒක නම් ලෙවල් ගාණක් නෑ. කොල්ලා ගහලා තියෙන්නේ ෂෝටි පැරෆල් P90 Thompson XM8 M4A1 Bizon UMP Scar Mac 10 Kingfisher Groza AN94 MP5 G30 G18 M1014 Mini UC AWM තමයි BR ගහලා තියෙන්නේ කොල්ලා. හරි ඉතින් අපි CS පැත්තට ගියොත් එහෙම CS ගහලා තියෙනවා MP40 MP5 Shotty UMP Groza G8 G18 Mac 10 එතකොට කොට ස්නයිපරෙන් Thompson M500 Desert Eagle AWM AK47 P90 XM8 Mini UC වගේ බ්ලා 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 ගොඩකින් ගහලා තියෙනවා. හරි ඉතින් අපි විෂ් ලිස්ට් මන් දන්නේ නෑ. ඒක නම් කොහොමද මන් දන්නේ නෑ. ආ බොයිස් ඉතින් ඔයාලා මේක මේ කට්ටිය දන්නා නම් මේක මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්න මේ එයාට තියෙනෙව්වද කියලා පොඩ්ඩක් මට දැනගන්න ඕනේ. එයාට තියෙනෙව්ව නම් වෙන්න බෑ මේ 90ක් ලෙවල් ගහලා තිබ්බේ නෑනේ. කමක් නෑ ඉතින් කොහොම හරි ඔන්න තියෙනවා ඉතින්. අර මම මේ ඇකවුන්ට් එක අයිතිකාරයා ගැන කිව්වේ නෑනේ. ආ කොල්ලා BR උත් හෙරොයික් ගහලා තියෙනවා. හෙරොයික් 16 පාරක් ගහලා තියෙනවා. රයිෆල් තියෙන්නේ 5 සීසන් 25 ඇකවුන්ට් එකක්. හරි ඉතින් කොල්ලා කවුද කියලා කිව්වොත් මේ මගේ බෙස්ට් එක අලුතෙන්ම බස්සපු ඇකවුන්ට් එක. ඉතින් මම නම් කියන්නේ කිරි සමන්ති කියලා. බලමු එයා වීඩියෝ එක දැකලා කමෙන්ට් එකක් දායි. අපි එතකන් ඉමු. හරි බොයිස් ඉතින් ඔන්න අදට ගෙනාවු වීඩියෝ එක ඉවරයි. ඔයාලා වීඩියෝ එක ස්කිප් නොකර බැලුවා නම් ගොඩක් ස්තුතියි. ඉතින්.. ඔයත් තාම channel එකට අලුත් එක්කෙනෙක් නම් subscribe කරන්න, like එකක් දාන්න, බෙල් අයිකන් එක ඕල් එක දාලා තියන්න මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. හරි ඉතින් එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි..